මේ. ආ? දැන් මගේ වෙඩින් එකේ වැඩ ටික ඔක්කොම හරිද? ආ ඔව්. ඔක්කොම ටික හරිනේ. ඉතින් මගෙන් අහන්නේ මං තමුසෙත් නේ බාරම වුණේ. හරි, ඔන්න හොටෙල් එක හරි, වීඩියෝග්‍රැෆි හරි, එතකොට ෆොටෝග්‍රැෆි හරි, පෝරුව හරි, ඩෙකෝස් හරි, ආයේ මේ අෂ්ටක කියනවත් හරි, ඔක්කොම හරි. මේ ඒ කියන්නේ මේ අර මේ අය මං දැකලා තියෙනවා ඔය ඩ්‍රෝන් එක සහ රින්ග් එක තියලා ඈව නේද? මේ ඒක බීත මං දියුටි කරන්නේ. ආපහු මේ ඔව් හරියන්නේ නෑ. ඕක ගිහිල්ලා මොකෙක් හරි ඔළුවේ වැදුනොත් ඒක හරියන්නේ එහෙම වදින්නේ නෑලි මං දැකලා තියෙන ඒවට අර අමුතු ගාන දාපු ඒ ඩ්‍රෝන් තියෙන්නේ. නේ මේ ඒක හරියන්නේ නෑ. මේ අහන්නකො අපි ඕක වෙන විදියකට කරමුද? ඔය බුද්ධ දෙන එක අපි වෙන විදියකට කරමුද? ඔයාගේ වෙඩින් එකේදී එන්ගේජ්මන්ට් එකේදී රින්ග්ස් එක්ස්චේන්ජ් කරගන්නේ ජුවලරි බොක්ස් එකේ තියලා පරණ විදියටමද? එහෙනම් මෙන්න මේක try කරලා බලන්නකෝ. ඔයාලගේ වෙඩින් එකේ තීම් එකට මැච් වෙන රින්ග් හෝල්ඩර් එකක් හදාගන්න රෙසීනා Facebook page එකට මැසේජ් එකක් දාන්න. දැන් මං ඔක්කොම ටික හරි නේද? දැන් ඉතින් තියෙන තමුසේ බඳින්න මීහරකෙක් හොයාගන්න එක. ඔව් ඔව්. මොකක්ද තමුසේ? මොකද?